ඉලෝන් මස්ක් ප්‍රසිද්ධියේම කතා කරනවා වර්තමාන අධ්‍යාපන ක්‍රමේ තියෙන අඩුලූඩුකම් ගැන. ඔහුගේ අදහසට අනුව වර්තමාන අධ්‍යාපන ක්‍රමය යහපත් හෙට දවසකට කෙසේවත් සුදුසු නොවන බවයි ඔහු දිගින් දිගටම අදහස් ඉදිරිපත් කරන්නේ. අපි මොහොතකට බලමු ඔහු මොනවද මේ කියන්නේ කියා. These guys didn't graduate from college. But if you had a chance to hire them, of course, that would be a good idea. So, just we're looking just for evidence of exceptional ability. And if there's a track record of exceptional achievement, then it's likely that that will continue into the future. ඔහු පවසනවා බිල් ගේට්ස්, ලැරි එලිසන්, ස්ටීව් ජොබ් මේ අය වර්තමාන ව්‍යාපාර ශේත්‍රයේ දැවැන්ත චරිත. එහෙත් මොවුන් විශ්වවිද්‍යාල ඩිග්‍රි හෝ වෙනත් සුදුසුකම් ඇති අය නොවේ. එය හොඳ උදාහරණයක්. අවබෝධ කරගන්න ව්‍යාපාර කිරීමට ධනවතුන් වීමට විශ්වවිද්‍යාල සුදුසුකම් අවශ්‍ය නොවන බව. විශේෂයෙන් මමත් පෞද්ගලිකම මාගේ ශ්‍රේෂ්ඨයට අදාළ බොහෝ දේවල් ලබා ගන්නේ ඉන්ටර්නෙට් එක හරහා. එහෙමත් නැත්නම් ඉගෙන ගන්නේ බොහෝ දේවල් YouTube වගේ මාධ්‍ය හරහා. ඒ වගේම තමයි Google කිරීම මගින් අපට අවශ්‍ය ඕනම දෙයක් අද පහසුවෙන් ලබා ගන්න පුළුවන්. බලන්න එක් දිනක් තුල මම හිතන්නේ බොහෝ අය මොන තරම් Google searching ප්‍රමාණයක් සිදු කරනවාද කියලා. ඇත්ත වශයෙන්ම එයින් සිදු කරනු ලබන්නේ එක්තරා විදියක education කිරීමක්. එහෙම නැත්නම් අධ්‍යාපනයක් අවශ්‍ය දැනුමක් ලබා දීමක්. එම නිසා මොහුගේ තර්කය අසත්‍යයක් වශයෙන් බැහැර කරන්න පුළුවන් කමකුත් නැහැ. එහෙත් social interaction අවශ්‍ය වෙනවා සමාජයක ජීවත් වෙන විට. ඒ සඳහා සමාජ සංවිධාන අවශ්‍යයි. බොහෝ විට ළමයින් පාසල් යන වයසේදී තමයි සමාජයේ ජීවත් වෙන ආකාරය පිළිබඳ විශාල අවබෝධයක් ලබා ගන්න. එම නිසා පාසල් නොගොස් ඉලෝන් මස්ක් පවසන ආකාරයට විශිෂ්ට ළමයි නිර්මාණය වෙයිද කියන එක ගැන දැවැන්ත සැකයක් තියෙනවා. ඒ ගැන විශාල සාකච්ඡාවක් සිදු විය යුතු බවයි මම නම් හිතන්නේ. ඔබ අප කවුරුත් දන්න දෙයක් තමයි කොරෝනා වසංගතය තිබුණු කාලයේදී බොහෝ ළමයි ලංකාවේ පමණක් නොව මං හිතන්නේ මුළු ලෝකෙම ළමයි පාසල් කටයුතු සිදු කළේ ඔන්ලයින් ක්‍රමයට. එහිදී ඉන්ටර්නෙට් පහසුකම් සහ ඊට අවශ්‍ය කරන අනිකුත් උපකරණ තිබේ නම් ඔන්ලයින් ආකාරයට ගෙදර සිටම අධ්‍යාපන කටයුතු කරන්න හැකියාවක් තියෙන බව එම හේතුව නිසාම සමස්ත ලෝකයටම වැටහීමක් ලැබුණා. එම හේතුව නිසාම ගෙදර සිට අධ්‍යාපන කටයුතු කරගෙන යෑමේ එතරම් අපහසු බවක් ඇති බවක් වැටහුණේ නැහැ. පෙනෙන්නට තිබුණේ නැහැ. එහෙත් ඉලෝන් මස්ක්ගේ තර්කය බොහෝ වෙනස් තර්කයක්. ඔහු කියන්නේ දැනට තිබෙන අධ්‍යාපන රටාව. එහෙමත් නැත්නම් අපි උදාහරණයක් ගමු. ඉස්කෝලේ යනකොට කියනවා grade 1, grade 2, grade 3 එහෙම නැත්නම් O level කරනවා, ඊළඟට A level කරනවා, විශ්වවිද්‍යාලය යනවා. ඔන්නෝක තමයි සාමාන්‍ය දැනට තිබෙන ලෝකේ බොහෝ රටවල් වල අධ්‍යාපන රටාව. මොහුගේ ප්‍රකාශයෙන් මොහු කියන්නේ එම අධ්‍යාපන රටාව අනාගතයට ගැලපෙන්නේ නැති බවයි. ඒ වගේම දැනට මේ තිබෙන අධ්‍යාපන රටාව දරුවන්ට විශාල හිසරදයක් බවත් ඔහු ප්‍රසිද්ධියේම ප්‍රකාශ කර සිටිනවා. ඔහුගේ අදහස තවදුරටත් සනාථ කිරීම සඳහා ඔහු පවසනවා ෂේක්ස්පියර් වගේ මිනිස්සු ෂේක්ස්පියර් කවදාකවත් විශ්වවිද්‍යාලවල අධ්‍යාපනය ලැබූ පුද්ගලයෙක් නෙමෙයි කියලා. නමුත් ඔහු exceptional ability එකක් තිබුණා. ඔහුට තිබුණා විශේෂ හැකියාවක්. ඒ වගේම ඉලෝන් මස්ක් පවසනවා තමන්ගේ දරු 5 දෙනා ගෙදර සිට අධ්‍යාපන ලබන බවත්. ඔහු කුඩා පාසලක් ලෙස ගෙදර ඇති කර ඇති බවත්
ඔවුන් සමග තවත් දරුවන් කීප දෙනෙක් එකට අධ්‍යාපනය ලබන බවත් ඔහු පවසනවා. දැනට දරුවන් 14 දෙනෙක් එසේ ඉගෙන ගන්නා අතර එය ළඟදීම 20 දක්වා වැඩි වෙන බවත් ඔහු ප්‍රකාශ කළා. මේ සියලු දේවල් ගැන යම්කිසි විශ්ලේෂණයක් කරලා බලන විට ඔහු ප්‍රසිද්ධියේම ප්‍රකාශ කරලා තියෙන මේ අධ්‍යාපන සිස්ටම් එක ගැන එහෙම නැත්නම් දැනට මේ කරගෙන යන අධ්‍යාපන රටාවට විරුද්ධව ඔහු යම්කිසි මතයක් ඉදිරිපත් කරලා තිබීම මම හිතන්නේ සමස්ත සමාජයටම ලෝකෙටම නැවතත් ඔහු කියන දේ පිළිබඳ යම්කිසි හිතන්න එහෙම නැත්නම් අදහසක් ගන්න ඒ ගැන තර්ක විතර්ක කරන්න මම හිතන්නේ වඩා සුදුසු කාලය කියන එකයි මගේ අදහස. අපි දන්නවා මෑතකදී ලංකාවෙත් මේ වගේම අදහසක් ඉදිරිපත් වූවා. විශේෂයෙන් බොහෝ දේශපාලඥයෝ සහ උගත් බුද්ධිමත් සිවිල් සමාජය මේ පිළිබඳව විශාල කරුණු සමාජයට ඉදිරිපත් කළා. එහෙත් එය ක්‍රියාත්මක වීමේදී විශාල දුබලතාවයන් පෙන්눔 කළා. ඒ හේතුව නිසාම තාම ඒක හරියට ක්‍රියාත්මක වෙන බවක් පෙනෙන්නට නම් නැහැ. ඒ වගේම ඉලෝන් මස් පවසනවා ළමයින්ට අධ්‍යාපනය හැදෑරීම සිදු කළ යුත්තේ හරියට වීඩියෝ ගේමක් සෙල්ලම් කරනවා වගේ කියා. ඊට හේතුව තමයි ළමයි වීඩියෝ ගේමක් කරන්නේ බොහොම කැමැත්තෙන්. ඒ විදියට තමයි අධ්‍යාපන ලැබීම සඳහා ළමයින්ට ඉඩකඩ සැලසිය යුත්තේ කියලා තමයි ඔහු පවසන්නේ. එවිට එය ළමයින්ට පහසුව ඇති කරනවා. ඒ වගේම අනවශ්‍ය බලපෑම් කිරීම මගින් ළමයින්ට ඉගෙන ගන්න එක එපා වෙන බවත් ඔහු පවසනවා. අපි බලමු තවදුරටත් ඔහු මේ ගැන මොනවද කියන්නේ කියලා. Generally, you want education to be like as close to a video game as possible, like a good video game. Like, you do not need to tell your kid to play video games. They will play video games on autopilot all day. So, if you can make it interactive and engaging, then you can make education far more compelling and far easier to do. So, you really want to disconnect the whole grade level thing from the subjects. Allow people to progress at the fastest pace that they can or are interested in each subject. It seems like a really obvious thing. I mean, I think like most teaching today is a lot like vaudeville, where and as a result, just not that compelling. It's like somebody standing up there and lecturing to you, and they've done the same lecture several years in a row. They're not necessarily all that engaged or in doing it. A university education is often unnecessary. That's not to say it's unnecessary for all people, but I think you probably learn about as much, or the vast majority of what you're going to learn there in the first 2 years, and most of it is from your classmates. Now, for a lot of companies, they do want to see the completion of the degree because they're looking for someone who's going to persevere and see it through to the end, and that's actually what's important to them. So it really depends on what somebody's goal is. If the goal is to start a company, I would say no point in finishing college. So I think that's how it should be, and it shouldn't be that you've got like these grades where people move in lockstep. And so everyone goes through, goes like normally, will go through English, math, science and so forth from like 5th grade to 6th grade to 7th grade like it's an assembly line. But people are not objects on an assembly line. That's a ridiculous notion. There are definitely some good schools out there, but I think ඔහුගේ අදහස හොඳයි. එහෙත් එවැනි කටයුත්තකට යොමු වෙන්නට බොහෝ අයට අපහසු බව තමයි මගේ හැඟීම. එහෙත් ඔහුගේ මෙම අදහසේ බොහෝ ගත යුතු සහ කල්පනා කළ යුතු දේවල් රාශියක් පවතින බව පැවසිය යුතුමයි. එම නිසා කරුණාකර ඔබගේ අදහස ඉදිරිපත් කරනවා නම් එය වඩා වැදගත් වේවි.
is extremely important because our brain has evolved to not to discard information that it thinks has no relevance. So then, if on the one hand you're being asked to memorize or learn, say, formulas, but you do not know why this is the case, then you have this cognitive dissonance of, it seems irrelevant, but I'm being told to remember it, so I'll be punished. So I better remember it. But so the why of things is very important, and then being able to, and then picking kind of a problem, and then using various educational tools to solve that problem, like using math or physics or economics to solve that problem, is far more engaging than teaching the tools.